සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් ඕන්න මම අද කියනවා ඔයාලට රසම රස පැණිවලු කිව්වට මේක අපේ ලංකාවේ තියෙන උඳු වලලු නෙමෙයි. එහෙම නැත්නම් උඳු වැල් නෙමෙයි. මේක ඇත්තටම ඉන්දියන් පැණිවලු. ජලේබි කියලාත් කියනවා, ජිලේබි කියලාත් කියනවා. ඉතින් මේක තමයි මම අද ඔයාලට හදන්න කියලා. ඉතින් ඇත්තටම පුංචි අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් පොඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් ගොඩක් හදන්න පුළුවන් දෙයක් තමයි මේක. ඉතින් ඔයාලත් මේක ගෙදරදී හදලා බලන්න. ඉතින් වීඩියෝ එක පැත්තට යන්න කලින් මම අදත් පුංචි මතක් කිරීමක් කරනවා. ඔයා තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන් අපේ channel එකත් එක්ක එකතු වෙන්න පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඉතින් වටේ හොඳටම crispy අතුරේ හොඳටම පැණි තියෙන ජලේබි හදන විදිය අපි අද බලමු. ඉතින් අද අපිට ඕන වෙනවා පාන් පිටි ග්‍රෑම් 150ක් එහෙමත් නැත්නම් පාන් පිටි කෝප්පයක්, corn flour මේස හැඳි 4ක්, යෝගට් හරි ඔයාලට පුළුවන්. යෝගට් නැත්නම් මාත් අද මේ අරගෙන තියෙන්නේ මුදුපු කිරි. ඒ වගේම වර්ණක ඕන වෙනවා. ඔයාලට පුළුවන් මේකෙන් කහ පාට දාන්න. එහෙම නැත්නම් තැඹිලි පාට. ඔයාලට පුළුවන් කලරින් පවුඩර් එක උනම් මේකට පාවිච්චි කරන්න. ඒකට කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මම අද මට තැඹිලි පාට ඕන නිසා මම කහයි රතුයි දෙකම අරගෙන තියෙනවා. ඒ වගේම ආපසෝඩ තේ හැඳි කාලක් ඕන වෙනවා. ඉතින් මේ තියෙන්නේ අපේ මේකට හදා ගන්න ඕන සීනි සිරප් එකට ඕන ඒවා. දෙහි උෂ තේ හැඳයි සීනි කෝප්ප එකමාරුකි මම අරගෙන තියෙනවා. බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම දැන් මේ විදිහට භාජනය අරගෙන මේකට අපේ පාන් පිටි එකතු කරගන්නවා. පාන් පිටි දාලා කරන්. ඒ වගේම corn flour මේස හැඳි 4යි. ආප සෝඩා තේ හැඳි කාලක් දාලා මෙටි ටිකක් මේ විදිහට මිශ්‍ර කරගන්න ඕන හොඳට. මේ විදිහට කවලම් කරගත්තට පස්සේ මම මේකෙන් අපේ මේ කිරි එකෙන් මේස හැඳි 4ක් මේකට මේ විදිහට එකතු කරගන්නවා. මේ කිරි එහෙම එකතු කරනවා හිමීට. අම්මු කන්නේ එහෙම තමයි. පස්සේ කරනවා හොඳට. ඉතින් මම දැන් මෙතන වතුර මිලිලීටර් 150ක් අරගෙන තියෙනවා. ඉතින් මම දැන් ඒකට තමයි අපේ කලරින් ටික එකතු කරගන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කලරින් පවුඩර් එක එකතු කරනවා නම් අපි අර කලින් අපි වීලි අමුද්‍රව්‍ය ටික ඔක්කොම එකතු කරපු වෙලාවේ ඔයාලට පුළුවන් ඒක එකතු කරගන්න. ඊට පස්සේ අපි මේ විදිහට වතුර ටිකෙන් ටික එකතු කරගන්න ගම අපි මේකට බැටර් එක හදා ගන්න ඕන. තාකි කට්ටි කරනවා. ඉතින් කයම් කරනවා. දෙක අපි දැන් ඉතින් මෙන්න මේ විදිහට ටිකක් කඩා හැරෙන ඒ වුණාට ඔයාලට පේන්නේ නැති මේ මිශ්‍රණය ගොඩක් දියාරු මිශ්‍රණයක් නෙවෙයි. ටිකක් ඝනකම් මිශ්‍රණයක්. මට හරිම සැහැල්ලුයි. ඉතින් අපි දැන් මේක මේ විදිහට හදාගත්තට පස්සේ දැන් අපේ මේ ජිලාබි එහෙම නැත්නම් ජලේබි බටර් එක හදලා ඉවරයි අපි. ඉතින් මේ විදිහට හදාගත්ත මිශ්‍රණය අපි මේ විදිහට ෂීට් එකකින් හරි ඔයාලට පුළුවන් ෆුඩ් රැපින් එකකින් හරි වහලා මෙතන අපි මේක විනාඩි 15ක් තියාගන්න ඕන. ඉතින් ඒ අතරේ අපි මේකට අවශ්‍ය වෙන අපේ පැණි මිශ්‍රණය එහෙම නැත්නම් සුගර් සිරප් එක හදාගමු. ඉතින් මම දැන් මේ විදිහට අපේ පැණි එක හදාගන්න භාජනයේට දාගත්ත සීන් ටික ඊළඟට මම මේකට වතුර කෝප 3 කලම් මේ විදිහට එකතු කරගන්නවා. දැන් මේක මේ විදිහට ලිපේ. ඊට පස්සේ අපි මේක ටිකක් මේ විදිහට හැඳි ගන්න ගමන් අපේ මේ සීන් ටික දිය කරගන්න ඕන. ඉතින් අපේ දැන් සීන් ටික හොඳට දිය වෙලා තියෙන්නේ. ඒ වගේම මේක හොඳට උතුරනවා. මම දැන් මේ වෙලාවේදී අපේ දෙහිස්ම ටික එකතු කරගන්නවා.
ඉතින් ඔයාලට පේනවා ඇති අපේ මේ පැණි මිශ්‍රණය දැන් හරි. මේ වගේ අතන නූල් වගේ ඇදෙනකොට මේක ලිපෙන් බා ගන්න ඕන. මේක ගොඩක් වෙලා ලිපේ තියා ගන්න බෑ. ඉතින් මේ තියෙන්නේ විනාඩි 15කට පස්සේ අපේ බැටර් එක මම දැන් පයිපින් බෑග් එකක් අරගෙන තියෙනවා. ඉතින් මම දැන් ඒකේ ඔයාලට පේනවද දන්නේ නැහැ. මම මෙතන මිලිමීටර් 2.5ක විතර පොඩි ඉරක් පෑනෙන් ඇඳගෙන තියෙනවා. මොකද මම ඒ ප්‍රමාණය තමයි සිදුර කපන්නේ. කියන්නේ සිදුර වට ප්‍රමාණය. එතකොට මිලිමීටර් 5ත් 6ත් අතර වෙන තමයි. ටිකක් ලොකුවට මේක සිදුර කපා ගන්න බෑ. මේ විදිහට හදාගත්තට පස්සේ මම දැන් මෙතන මාක් කරපුනේ මේ විදිහට කපා ගන්නවා. ඉතින් අපේ තේල් එක දැන් හොඳට රත් වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ඉතින් මම දැන් ඒකට මේ විදිහට ඉතින් ඔයාලා තෙල් ගොඩාක් දාගන්න එපා. තෙල් ටිකක් අඩුවෙන් දාගන්න. මේක ඔයාලට තවත් ලේසියි නන් ස්ටික් පෑන් එකක වගේ කරනවා නම්. ඉතින් මේ විදිහට මේක හොඳට ක්‍රිස්පි වෙනකන් අපි බෙද ගන්නවා. ඔයාලට පේනවා දැම්ම වගේ නෙමෙයි. මේක දැන් හරි ක්‍රිස්පි. ඉතින් අපි ලිපෙන් බාගත්ත ගමන්ම අපි මේ පැණි මිශ්‍රණයට මේක දා ගන්න ඕනේ. ඉතින් ඇත්තට මේ පැණි මිශ්‍රණය ගැන කිව්වොත් මේක මද රසණෙන් තමයි තියෙන්න ඕන. හොඳටම නිවිලා තියෙන්නත් බෑ. හොඳටම රසණෙන් තියෙන්නත් බෑ. ඉතින් අපි මේ විදිහට හදාගමු. ඉතින් මේක වැඩි වෙලාවක් යන කලින් ඔයාලට පේනවා ඇති. දැන් මේක හොඳට පැණි උරාගෙන තියෙන්නේ. ඉතින් මම දැන් ඒක මේ විදිහට ඒක බාජනේට දා ගන්නවා. මේ එකක් උඩින් එකක් තියන්නත් එපා. ටිකක් මේ විදිහට අපි අනිත් ඔක්කොම ටිකත් හදාගමු. ඔන්න ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත අපේ ජලේබි එහෙමත් නැත්නම් ඉන්දියන් පැනවලු. ඉතින් මේක ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. ඉතින් ඔයාලට පේනවා ඇති. ගොඩක් ලස්සනට තියෙනවා. ඉතින් ඇත්තටම මේ අද මම හදාගත්ත ඔක්කොම ටික නෙමෙයි. මම ඔයාලට පෙන්නන්න ඕන හින්දා මම ටිකක් නතර කරා. ඉතින් මේ තියෙන්නේ මම අර කලින් දාගත්ත පයිපින් බෑග් එකේ දාගත්ත ටිකේ තව ගොඩක් ඉතුරු වෙලා තියෙනවා. ඒ වගේම අපි හදාගත්ත මිශ්‍රණෙත් පයිපින් බෑග් එකේ දාන්න නැතුව තව ගොඩක් තියෙනවා. ඉතින් මම මේ ටික හදාගත්තේ බොහොම පුංචි ප්‍රමාණයකින්. කියන්නේ අද මේ හදාගත්ත බැටර් එකේ බොහොම පුංචි ප්‍රමාණයකින් තමයි අද මම මේ අපේ ජලේබි ටික හදාගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් මේක හදලා බලන්න. ඉතින් මම ඔයාලට ටිකක් හදලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති. හරිම ක්‍රිස්පි. පිටපැත්තේ ක්‍රිස්පි වුණාට ඇතුලේ හොඳට පැණි තියෙනවා. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. මේ ඇතුලේ කොහොරවල හොඳට පැණි පිටලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම ගොඩක් රස කෑමක්. ඉතින් ඔයාලා අනිවාර්යෙන් හදලා බලන්න. මොකද මේ වගේ දේවල් අපි කඩෙන් ගන්නකොට මේක ටිකක් ගණන් වැඩි. නමුත් හරිම ලේසි දෙයක්. මොකද හදන්න ගොඩක් වෙලා යන්නේ නැහැ. බොහොම පුංචි ප්‍රමාණයකින් ගොඩක් හදා ගන්න පුළුවන්. ඒකට කියන්න බැරි ප්‍රමාණයක් මට තියෙන මේ ප්‍රමාණයෙන් හදා ගන්න පුළුවන්. අපිට ගියේ එක පාම්පිටි කෝප්පේ එහෙම නැත්නම් පාම්පිටි ග්‍රෑම් 150යි අපිට මේකට ගියේ. ඉතින් බලන්න පුංචි ප්‍රමාණයකින් අපිට ගොඩක් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාන්න. ඒ වගේම තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔයාගේ වටිනා කමෙන්ට් එක පහලින් දාගෙන යන්න එපා. කොහොමද මේක රසයිද කොහොමද කියලා අනිවාර්යෙන් හදලා කියන්න. ඉතින් අපි ආයෙත් මේ වගේ රසම රස වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබම සුබ දවසක්.